ක්‍රිස්මස් එකට කලින් ක්‍රිස්මස් වෙලා තියෙන රාගමට, රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකේ ලව්ලි කිඩ්ස් අපේ ෂොප් එකට, රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එක ඇතුලේ ලව්ලි කිඩ්ස් අපේ ටොයි සෙක්ෂන් එකට අලුතෙන් ක්‍රිස්මස් එකට ටොයිස් ඔක්කොම අප්ඩේට් වෙලා තියෙන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයාට පොඩි සිඟිත්තෙක් ඉන්නවා නම්, ඒතකොට ඔයාට තෑග්ගක් දෙන්න තියෙනවා නම් මේ ඕන දෙයකට රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එක දැන් රෙඩි වෙලා ඉන්නේ. ඔයාගේ පොඩිත්තට අවශ්‍ය හැම දෙයක්ම දෙන්න අපි සූදානම් හොඳම ප්‍රයිස් එකට, හොඳම ක්වොලිටි එකෙන්, හොඳම සර්විස් එකක් එක්ක. ඉතින් එන්න බලන්න. ඔයාට පුළුවන් මේ වගේ ස්ලයිඩ් එකක් ගන්න, ගොඩක් ක්වොලිටි ස්ලයිඩ් එකක්. ඒකම ඔයාලට යන්න පුළුවන් මේ වගේ රීචාර්ජබල් වෙහිකල් එකක් ගන්න. අපි ගාව තියෙන ලොකු වෙරයිටි එකක් රීචාර්ජබල් වෙහිකල්ස් වල ලොකු වෙරයිටි එකක් තියෙනවා. මේ හැම එකක්ම හොඳම ප්‍රයිස් එක හොඳම ක්වොලිටි එකට තියෙන දේවල්. ඉතින් අපි ක්වොලිටි එක ගැරන්ටි කරනවා. ඒත් එක්කම අපේ ආෆ්ටර් සේල් සර්විස් එකක් තියෙනවා. ඔයාලට අනිවාර්යෙන් ඕන වෙලාවක අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක්කම ඔයා ඉන්නේ මේ අවට නම් අපි අනිවාර්යෙන් ඔයාගේ ඩෙලිවරි එක ෆ්‍රී කරලා දෙනවා. ඔයා ලංකාවේ කොහේ හිටියත් ලෝකෙ කොහේ හිටියත් ඔයා පිට රටක ඉඳලා ලංකාවේ කෙනෙකුට මොකක් හරි ගිෆ්ට් එකක් දෙන්න ඉන්න නම් පොඩිත් එක්ක අනිවාර්යෙන් අපි ඒක ඩෙලිවර් කරලා දෙනවා. ඔයාට දෙන්න පුළුවන් හැම බෙනිෆිට් එකක්ම රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එක through අනිවාර්යෙන් ලැබෙනවා. ඉතින් යන් ඉස්සරහට බලන්න තව ගොඩක් අයිටම්ස් තියෙනවා. මොකද්ද මේ හැම දෙයක්ම අප්ඩේට් වෙලා තියෙන්නේ ඔයා වෙනුවෙන්. ඉතින් ඔයාලට අවශ්‍ය හැම දෙයක්ම ලේසියෙන් ගන්න, පහසුවෙන් ගන්න තමයි මේ හැම එකක්ම අප්ඩේට් වෙලා තියෙන්නේ. මේ තියෙන රීචාර්ජබල් හැම එකක්ම අනිවාර්යෙන් හොඳම ප්‍රයිසස් වලට හොඳම ක්වොලිටි එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ගොඩක් ඒවා තියෙනවා. මේ හැම එකක් ගැනම විස්තර ඔයාලට දැනගන්න ඕන නම් ට්‍රයිසිකල් තියෙනවා. ට්‍රයිසිකල් වල ලොකු රේන්ජ් එකක් තියෙනවා. මේ හැම ට්‍රයිසිකල් එකක්ම හොඳම ක්වොලිටි ට්‍රයිසිකල්ස් තමයි ගොඩක් වෙලාවට අපි කරන්නේ. ඔයාලට ප්‍රයිසස් රේන්ජ් වලට තව ගොඩක් අයිටම්ස් තියෙනවා. ගොඩක් ප්‍රයිසස් වලට, එතකොට ප්‍රයිසස් රේන්ජස් වලට අයිටම් එක වගේම ගොඩක් ක්වොලිටි අයිටම්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාට ඕනේ රීසනබල් ප්‍රයිස් එකට ක්වොලිටි එකට හොඳ සර්විස් එකක් එක්ක අයිටම් එකක් නම් අනිවාර්යෙන් ඔයා එන්න ඕනේ රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකේ මේ ලව්ලි කිඩ්ස් ෂොප් එකට. මොකද මෙතන තමයි රීසනබල්ම ප්‍රයිසස් වලට හොඳම ක්වොලිටි අයිටම්ස් තියෙන්නේ. ඉතින් එන්න. බේබි බයිසිකල් තියෙනවා. ඒත් එක්කම මේ පැත්තේ තියෙන බේබි කබඩ්ස්, තව බේබි කබඩ්ස් ගොඩක් අපි ගාව අප්ඩේට් වෙන බේබි කබඩ්ස් තියෙනවා. ඔයාට ඒවා අනිවාර්යෙන් බලලා ගන්න පුළුවන්. මේ හැම එකක්ම රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකේ තියෙන. ඊට පස්සේ එතකොට අපි ගාව මෙතන තියෙන බවුන්සින් කාස්, ටෝලෝ කාස්, ඒත් එක්කම බේබි මේ ලිටල් බී ලගේ මේ සෝයින් එක, ඒත් එක්කම මේ හරි තියෙන තව ගොඩක් ටෝලෝ කාස්, එතන ටෝලෝ කාස් හැන්ඩල් එකත් එක්ක තියෙන ටෝලෝ කාස්, ඒත් එක්කම හැන්ඩල් එක නැති රෙගියුලර් ටෝලෝ කාස්, මේ හැම එකක්ම ඔයාලට ගන්න පුළුවන් රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකට ආවම. මෙතන තියෙන ගොඩක් ලොකු වෙරයිටි එකක්. මේ හැම එකක්ම ඔයාට ඇවිල්ලා බලලා අනිවාර්යෙන් රාගමට ආවොත් අනිවාර්යෙන් එන්න, අනිවාර්යෙන් ඔයාට ගන්න හිතේ රාගම ෂොපින් මෝල් එකට, ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකට ආවොත්. ඉතින් මේ හරිය තියෙනවා තව බේබි වෝකර්ස්, බේබි වෝකර්ස් වල ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඒත් එක්කම බේබි ස්කූටර්ස් වල ලොකු රේන්ජ් එකක් තියෙනවා. මේ හැම ස්කූටර් එකක්ම, මේ හැම වෝකර් එකක්ම, මේ හැම එකක්ම හොඳම ප්‍රයිස් වලට තමයි අනිවාර්යෙන් තියෙන්නේ රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකේ. අනිවාර්යෙන් එන්න. අනිවාර්යෙන් ඔයාට තමයි මේ පණිවිඩය දෙන්නේ. ඉතින් මොකද ඔයාගේ පොඩි එක්කෙනාට, ඔයා ගිෆ්ට් එකක් දෙන්න යන කෙනාට එයාට තමයි මේක අනිවාර්යෙන් වැදගත් වෙන්නේ. එතකොට බේබි ස්ට්‍රෝලර්ස් තියෙනවා, බේබි ෆීඩින් චෙයාර්ස් තියෙනවා මේ පැත්තේ. තව බේබි ඩෙස්ක් ඇන්ඩ් චෙයාර්ස් තියෙනවා. ඒත් එක්කම ප්ලේ හවුස්, බේබි ස්විං, විශේෂයෙන්ම මෙන්න මේ ප්ලේ පෙන් එක තියෙනවා. රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකට ආවම ඔයාට මේ බේබි ප්ලේ පෙන් එක ගන්න පුළුවන්. මේක මාර වර්ත් අයිටම් එකක්. ඔයාට ඉන්නේ පොඩි එක්කෙනෙක්, ඔයාට ඉන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 3ට වඩා අඩු කෙනෙක් නම් මේ බේබි ප්ලේ පෙන් එක ගොඩක් වර්ත්. අනිවාර්යෙන් ඔයා රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකට ආවොත් බේබි ප්ලේ පෙන් එකත් චුට්ටක් හරි බලන්න, මොකද ඒක ගොඩක් වටිනවා. ඒත් එක්කම තව බේබි පොටිස් ලොකු රේන්ජ් එකක් තියෙනවා, ලොකු වෙරයිටි එකක් තියෙනවා. ඔයාට ඕන විදිහකට තෝරලා ගන්න පුළුවන්. හැම එකක්ම හොඳ ක්වොලිටි එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ටොයි කැටගරි එකේ මේ වගේ සෑන්ඩ් ටොයිස් ගොඩක් තියෙනවා. ඒත් එක්කම බේබි ගිටාර්ස්, මියුසික් ගිටාර්ස්, මේ හැම එකක්ම රාගම ත්‍රී ක්වීන් ෂොපින් මෝල් එකේ දැන් ක්‍රිස්මස් එකට කලින් ක්‍රිස්මස් පටන් ගන්න තියෙන අනිවාර්යෙන් එන්න. ඉතින් මේ වගේ ටොයිස් ගොඩක් තියෙන ප්‍රොමෝෂන්ස් දාලා මේ හැම එකක්ම හොඳ ප්‍රයිසස් වලට හොඳ ප්‍රොමෝෂන්ස් වලට යන ඒවා. මේ වගේ රීචාර්ජබල් ටොයිස් ගන්න පුළුවන් ඔයාලට. මේ හැම එකක්ම රාගම ත්‍රිකුණ ෂොපින් මෝල් එකේ තියෙන. ඉතින් බලාගෙන යන්න අනිවාර්යෙන් එන්න. මොකද මේ හැම ඩිස්කවුන්ට් එකක්ම දාලා තියෙන්නේ ඔයාලා වෙනුවෙන්. ඊට පස්සේ අපි ගාව තියෙන මෙතන මොඩල්ස් කාස්, මේ හැම එකක්ම මොඩල්ස් කාස්, මැටල් මොඩල්ස් කාස්, මේ හැම එකක්ම ඔයාලට බලලා අනිවාර්යෙන් ගන්න පුළුවන්. මේ ගොඩක් ඒවා හැමතැනම අවైలබල් නෑ. හැබැයි අපි අපේ කස්ටමර්ස්ලාට මේ හැම එකක්ම අවైలබල් කරන්න ගොඩක් වෙලා try කරනවා. ඒත් එක්කම ඔයාලගේ තියෙන ඕනම රික්වෙස්ට් එකක් ටොයි එකක් අපි ඔයාලට දෙන්න පුළුවන් උපරිම try කරනවා. ඒ හින්දා අනිවාර්යෙන් ටොයිස් මොනවා හරි රික්වෙස්ට් එකක් තියෙනවා නම් අපිට අනිවාර්යෙන් කියන්න. අපි try කරනවා කොහොම හරි ඔයාගේ ටොයි එකේ රික්වෙස්ට් එක අනිවාර්යෙන් කරලා දෙන්න. ඒ කියන්නේ ටොයි එක අනිවාර්යෙන් ඔයාලට ගෙනල්ලා දෙන්න අපි අනිවාර්යෙන් මහන්සි වෙනවා. ඉතින් මියුසික් ඩ්‍රම්ස් තියෙනවා, මේ වගේ කැරක්ටර්ස් තියෙනවා. මේ හැම එකක්ම early Christmas promotions පටන් ගෙන තියෙන්නේ. මේ හැම එකක්ම ඔයාලට අනිවාර්යෙන් රාගම ලව්ලි කිඩ්ස් එකට ආවොත් ගන්න පුළුවන්. ඒත් එක්කම soft toys තියෙනවා. ඒත් එක්කම මේ පුරාවටම තියෙන ටොයිස් මෙතන ඔයාගේ සිංගිත්තට අවශ්‍ය කරන හැම වර්ගයේම වගේ ටොයිස් තියෙනවා. මේ හැම එකක්ම ඔයාලට හොඳම ප්‍රයිස් එක ඩිස්කවුන්ට් එක්ක ඇෆෝඩබල් ප්‍රයිස් රොයල් ෂොපින් අපේ ලොයල් කස්ටමර් සර්විස් එකත් එක්ක ඔයාලට ගන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් කනෙක්ට් වෙන්න, අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාගේ දැන් ළඟම කෙනාට යවන්න, ඔයාගේ හිතවතාට යවන්න. මොකද ඔයාට නැතත් අනිවාර්යෙන් එයාලට රාගම ත්‍රිකුණ ෂොපින් මෝල් එකෙන් මේ අයිටම්ස් ගන්න ඕන වෙනවා. ඒත් එක්කම ත්‍රිකුණ ෂොපින් මෝල් එකේ electronics item, fans, mug, cups, rice cookers මේ හැම දෙයක්ම රාගම ත්‍රිකුණ ෂොපින් මෝල් එකට ආවොත් ඔයාට ගන්න පුළුවන් හොඳම ප්‍රයිස් එකට affordable price, loyal customer service ඒත් එක්කම රොයල් ෂොපින්. අනිවාර්යෙන් එන්න රාගම ෂොපින් මෝල් එකට, ත්‍රිකුණ ෂොපින් මෝල් එකට මේ හැම එකක්ම. අපි ගාව ගොඩක් ලොකු වෙරයිටි එකක් අපි අප්ඩේට් කරලා තියෙනවා. සෝස් පෑන්, ඉලෙක්ට්‍රික් අයිටම්ස්, එතකොට ග්ලාස්, මග් මේ වගේ ගිෆ්ට් අයිටම් ලොකු රේන්ජ් එකක් තියෙනවා. මේ හැම එකක්ම රාගම ත්‍රිකුණ ෂොපින් මෝල් එකට ආවොත් ඔයාට ගන්න පුළුවන්..